Hello guys, ResourceICT YouTube channel එකට හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් ඔන්න ඉක්මනින්ම second video එක අරගෙන ආවා කොහොමද floating point representation යටතේ අපි කතා කරපු IEEE number එකක් decimal වලට convert කරන්න කියන එක. ඉතින් මතක් කරනවා මගේ channel එක තාම subscribe කරලා නැත්නම් ඉස්සරහට මේ වගේ videos බලන්න කැමති කෙනෙක් නම් ඔයාලට පුළුවන් මගේ channel එක subscribe කරලා video එකට like එකක් දාලා video එක බලන්න ලෑස්ති වෙන්න. හරි අපි කතා කරමු කොහොමද අපි IEEE number එකක් decimal වලට convert කරන්න කියලා. ඉතින් මේ වෙනකොටත් ඔයා දන්නේ නැත්නම් කොහොමද decimal number එකක් IEEE standard එකට convert කරන්නේ. මොකක්ද IEEE standard එක කියලා කියන්නේ කියලා උඩ මම දාලා තියෙන card එකේ තියෙනවා link එක. මගේ කලින් වීඩියෝ එක බලලා මේ වීඩියෝ එක බලන්න කියලා මතක් කරනවා. කලින් වීඩියෝ එකේ නම් අපි කතා කරා decimal number එකක් IEEE standard එකට convert කරනකොට steps 7ක් තියෙනවා කියන එක. හැබැයි IEEE number එකක් decimal එකකට convert වෙනකොට අපිට හම්බ වෙන්නේ steps 4යි. මොනවද ඒ steps 4? අපි බලන්න යමු. මුලින්ම අපි sign bit එක අඳුර ගන්න ඕනේ. IEEE number එකක ඉස්සරහින්ම තියෙන bit එකට අපි කියනවා sign bit එක කියලා. එතකොට මෙන්න මේ sign bit එක ගැන ඔයගලන් ගොඩක් දන්නවා කොහොමද sign bit එක බලන්නේ. ඒ දේවල් ගැන අපි කලින් වීඩියෝ එකේ කතා කරා. නමුත් මම ආයෙත් මතක් කරන්නම් sign bit එක 1 නම් අපි මතක තියාගන්න ඕන දේ තමයි අපේ answer එකට එන number එක හැම වෙලේම negative වෙන්න ඕනි කියලා. අපි හිතමු sign bit එක 0 තිබුණා කියලා. එහෙමනම් අපේ final answer එක positive number එකක්. හරි. ඔන්න පළවෙනි step එක. දෙවෙනි step එකට අපි ගියාම අපිට ඊළඟට කතා කරන්න තියෙනවා actual exponent එක හොයන විදිය. ඉතින් මෙන්න මේ IEEE number එක දුන්නම ඔයාලා ඉස්සෙල්ලම දැනගන්න ඕනි මේක කොහොමද අපි categorize කරගන්නේ කියන එක. ඉතින් පළවෙනි bit එක අපි කිව්වා sign එක කියලා. දෙවෙනි bit 8ට අපි කියනවා exponent කියලා. සහ අවසාන මෙතන තියෙන bit 23ට අපි කියනවා mantissa කියලා. මේක ගැන මම කලින් වීඩියෝ එකේ කතා කරා. ඉතින් ඔයා මේක තාම දන්නේ නැති කෙනෙක් නම් කලින් වීඩියෝ එක බලලා මේ වීඩියෝ එක ආයෙත් බලන්න කියලා මතක් කරනවා. හරි. ඊළඟට දැන් exponent එක හොයා ගන්නකොට අපි මෙතනට ගත්තා exponent එක bit 8ක අපිට question එකේ දෙන exponent එක ගන්නවා. ඒක අපි convert කරනවා decimal වලට. decimal වලට convert කරාම 130. 130 වලින් අර මම කලින් වීඩියෝ එකේ කතා කරපු 127 constant එක අඩු කරන්න ඕනේ. එතකොට අපිට answer එක එනවා 3 කියලා. එතකොට මේ 3 කියන්නේ නිකම්ම 3 නෙවෙයි. මේ 3 වලින් කියන්නේ මේක 2 to the power 3 කියන එක. මෙන්න මේ විදිහට අපිට පුළුවන් දීලා තියෙන IEEE standard එකේ තියෙන exponent එක decimal වලට convert කරලා අපේ number එකේ actual exponent එක මොකක්ද කියලා හොයාගන්න. ඊළඟට step 3. step 3 එකේදී අපි real number එක හොයාගන්න යන්නේ. ඒ කියන්නේ මොකක්ද හරියටම number එක කියලා හොයාගන්න ඕනේ. ඒතකොට මෙතන ඔයගලන්ට පේනවා මම මෙතන අරන් තියෙන්නේ mantissa එක. question එකේ දීලා තියෙන mantissa එක ගත්තා. ඊට පස්සේ මම කරන්නේ මේකට ඉස්සරහින් එකක් දාලා අපි අතින් තමයි මේක දාන්න ඕනේ point එක තියාගන්න. ඒතර හැම වෙලේම මෙතනට දාන value එක 1 වෙන්න ඕන. අපි 0 දාන්නේ නැහැ ඉස්සරහට. හැම වෙලේම අපි 1 තමයි දාන්නේ. ඊට පස්සේ මෙන්න මේ විදිහට එකක් ඉස්සරහට අරගෙන අපිට පුළුවන් මේක මෙන්න මේ number එකෙන් multiply කරලා ගන්න. එතකොට අපි right side එකට 3 පාරක් යන්නයි තියෙන්නේ. 1යි 2යි 3යි. හරි අපේ point එක move වෙනවා මෙන්න මෙතනට. ඊට පස්සේ අපිට පුළුවන් ඒ එන binary number එක decimal වලට convert කරන්න. මෙන්න මෙතන step 4 එකේ මම පෙන්නලා තියෙන ඔන්න ඔය process එක. මෙතනින් අපිට එන්නේ 1100.01 ඊට පස්සේ අපිට තියෙනවා මෙන්න මේ zeros ටික මෙතන ඉඳලා ඒ zeros ටික ඒ විදිහටම එනවා. නමුත් අපි ඒවා ලියන්නේ නැහැ මොකද ඒකෙන් අපිට විශේෂ value එකක් add වෙන්නේ නැති නිසා. ඊට පස්සේ අපි ඔන්න finally ගන්නවා real number එක මේ එන binary එක decimal වලට
කන්වර්ට් කරනවා. ඩෙසිමල් වලට කන්වර්ට් කරාම අපිට ආන්සර් එක එන්නේ ළමයි 12.25 කියලා. හැබැයි මේ නෙගටිව් මාර්ක් එක අපි කොහෙන්ද ගන්නෙ? මේ නෙගටිව් මාර්ක් එක එන්නේ මෙන්න මෙතන. අපි මුලින්ම ඩිසයිඩ් කරගත්තා සයින් බිට් එකත් එක්ක මේ නම්බර් එක අනිවාර්යයෙන්ම නෙගටිව් වෙන්න ඕනේ කියලා. අන්න ඒ නිසා අපි මෙතනට නෙගටිව් 12.25 කියලා ආන්සර් එක ගත්තා. ඔන්න ඔය විදිහට හරිම සරලව ඔයාට පුළුවන් IEEE ස්ටෑන්ඩඩ් එකේ ලියලා තියෙන නම්බර් එක ඩෙසිමල් වලට කන්වර්ට් කරන්න. ඇත්තටම මෙතන ස්ටෙප්ස් 4යි තියෙන්නේ. කලින් අපි කතා කරා ඩෙසිමල් එකක් කොහොමද IEEE වලට කන්වර්ට් කරන්න කියලා. එතනදී ඔයාලා ස්ටෙප්ස් 7ක් කරා. ඔන්න මම ඔයගලන්ට ක්වෙස්චන් එකක් දීලා තියෙනවා. so it's your turn. ඔයගලන්ට පුළුවන් මම මේ දීලා තියෙන නම්බර් එක ඩෙසිමල් වලට කන්වර්ට් කරලා බලන්න මොකක්ද එන ආන්සර් එක කියලා. ඉතින් correct answer එක මම description එකේ දාලා තියෙනවා. ඔයාලා description එක බලන්න. එතනදී ඔයාලට පුළුවන් correct answer එක මේකේ මොකක්ද කියලා දැනගන්න. ඉතින් අදට මම මේ වීඩියෝ එකෙන් ඔයාලගෙන් සමු ගන්නවා. ඊළඟ තවත් වීඩියෝ එකක් ඉක්මනින්ම අරන් එන්න බලාපොරොත්තු වෙනවා. හැමෝටම සුබ දවසක්.